ஒரிஜினல்
అనివార్యం. ఆసై ఎవడన్నా ആരാധന അവസാനം വിശ്യാത്രത്തിന് വാസന ഒരളവും സംഗീത കണ്ടേമേ ആദരണീയ ഗാനശില്പ ചരിത്ര കൃഷാന്ത് ഗായനഗരീത വരതി But
சந்தோ மட்டிச்சு பூண்டம் வீட்டு செப்பே Oh, yeah.
දීපිකා ප්‍රියදර්ශිනි මහත්මිය ගායනා කරපු බොහොම ලස්සන ගීතයක්. ඊට කලින් මං ආසයි අපේ පුංචි යාළුවෝ දෙන්නෙක් ස්ටේජ් එකට එනවා නම් පුංචි යාළුවෝ දෙන්නෙක් එනවද? පුංචි බඩව දෙන්නෙක් එනවද උඩට? එවන්නකෝ. කරෝරි අම්මල තාත්තල ඉන්නෝ නම් එවන්න අපේ පුංචි බඩව දෙන්නෙක් ස්ටේජ් එක උඩට. ආ රයිට්. පුංචි යාළුවෝ එක්කෙනා මම කවි මැක්ස් ඉන්නෝ මේ ලස්සන ගීත ගායනා කරන්න. මෙයාට තව එක්කෙනෙක් නැද්ද? තව එකනක් යනවද? චුටි ගැලම මේකේ. එකන දෙන්න තුන් දෙනෙක් උණ කමන්න එන්නකෝ. අපේ පුංචි බඩවු ටික. එනවද? ආ රයිට්. වඩ තව එකනක් ඉන්නෝ මෙන්න. ලස්සන dance එකක් දෙන්න ඕනේ. කවි මැක්ස් තොරගත මේ ගීතය ගයන අපවද්දල අපේ යාළුවන් උනේ. මෙන්න දීපිකා ප්‍රියදර්ශිනී වීදිස් මහත්මිය ගායනා කරපු. බොම රසබර ගීතයක්. කවි ගැහෙන නාමු ගීතය.